අදත් වෙනද වගේම මගේ channel එකට ඔයාලව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද මම රසම රසට උඳු වඩ හදන්න හිතුවා. මම අද උඳු වඩ හදන්නේ උඳු වැට වලින්. අපිට උඳු වඩ වල තියෙන නියම රසය ගන්න නම් උඳු වලින් හදන්න ඕනි. ඉතින් ගොඩාක් රස රෙසිපි එකක් මේක. ඔයාලත් අනිවාර්යෙන්ම හදලා බලන්න. පොඩි අය ගොඩාක් ආස කරන රෙසිපි එකක්. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඔන්න මෙතන තියෙනවා උඳු ග්‍රෑම් 200ක්. මම මේ උඳු වැට ටික හොඳට පොඟවගෙන තියෙන්නේ. මම මේක පැය 6ක් පොඟව ගත්තා. දැන් අපිට අවශ්‍ය කරනවා කරපිංච ටිකක්, ඔයාලගේ රස අනුව අමු මිරිස් ටිකක්, ඔයාලට සැර මිරිස් තුනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්, බීලි උණු ගෙඩියක්. මම මෙතෙන්දි විශේෂයෙන්ම පාවිච්චි කරනවා සුදු කැකුළු හාල් පිටි. මම මේ පිරිසි කෝප්පෙන් භාගයක් තමයි ගත්තේ. අපි මේ ටික ඉස්සෙල්ලාම හොදගෙන මෙන්න මේ වගේ පෑන් එකක දාලා බෙද ගන්න ඕනි. ගොඩාක්ම රන්වන් පාට වෙනකම් මේක බෙදගන්නේ නැහැ. අපි මේ තෙත ගතිය ඉවත් වෙන තුරු හොඳට බෙදගමු. ඔන්න මේ බලන්න මගේ හාල් ටික හොඳට බෙදලා තියෙන්නේ. මෙන්න මේ විදිහට බෙදුනට පස්සේ අපි මේක ග්‍රයින්ඩර් කරගන්න ඕනේ. හාල් ටික ටික එකතු කරගනිමින් හොඳට ග්‍රයින්ඩර් කරගමු. අපිට මේක හලා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳට ග්‍රයින්ඩර් වුණාම මේ ටික හොඳට ග්‍රයින්ඩර් වෙලා තියෙන්නේ. දැන් අපි උඳු ටික ග්‍රයින්ඩර් කරගමු. ඔන්න මම උඳු ටික ග්‍රයින්ඩර් කරගන්නේ ග්‍රයින්ඩර් එකේ පොල් කොටන කප් එකේ. මේ උඳු ටික ඔයාලගේ තෙත ගතියට තියෙනවා නම් වතුර එකතු කරගන්න එපා. මම උඳු ටික වතුර බේරලා පැයක් විතර තිබ්බා. ඒ හින්දා පොඩ්ඩක් තෙත ගතිය අඩු වෙලා තියෙනවා. ඒ හින්දා මම මේකට වතුර මේස හැඳි 3ක් එකතු කරගෙන තමයි ග්‍රයින්ඩර් කරගන්නේ. ඔයාලගේ තෙත ගතිය තියෙනවා නම් වතුර එකතු කරන්නේ නැතුව ග්‍රයින්ඩර් කරගන්න. අපි දැන් උඳු ටික හොඳට ග්‍රයින්ඩර් කරගන්න ඕනේ. චූටි කෑල්ලක්වත් නැති වෙන තරමටම චූටි කෑලි තියෙනවා නම් නැවත ග්‍රයින්ඩර් කරගන්න. දැන් නම් මම සේරම උඳු ටික ග්‍රයින්ඩර් කරගෙන ඉවරයි. දැන් අපි මේකට එකතු කරගමු කපාගත්තු අමු මිරිස්, කරපිංචා, ලුණු. ඔයාලට මේකට සැර මිරිස් තුනක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ රස අනුව මේ දේවල් පාවිච්චි කරන්න. කෑලි මිරිස් ටිකකුත් දාගන්න. ඔයාලා සැරට කනවා නම්. දැන් අපි මිශ්‍ර කරගමු. ඔන්න දැන් අපි කලින් ග්‍රයින්ඩර් කරගත්තු හාල් පිටි ටික මේකට එකතු කරගමු. ටික ටික එකතු කරගනිමින් කලවම් කරන්න. ඔන්න ඔයාලා උඳු වැට වලින් උඳු වඩ හදනවා නම් වතුර ගොඩක් වැඩි කරගන්න එපා. එතකොට අපිට උඳු වඩේ හැඩය ලස්සනට ගන්න බැරි වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට මම හාල් පිටි සේරම මේකට එකතු කරගෙන හොඳට කලවම් කරගත්තා. ඔන්න දැන් මම උඳු මිශ්‍රණය විනාඩි 10ක් විතර වහලා තියාගත්තා. ඔන්න ඔය අතරේ අපි තෙල් ටික හොඳට රත් කරගමු. ඔයාලට මේකට පෑන් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙන්න මේ වගේ පොඩි තාච්චියක් තමයි පාවිච්චි කළේ. අපි මේකට තෙල් ටිකක් දාලා හොඳට රත් කරගමු. ඉතින් ඔයාලා තාමත් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් වීඩියෝ එකට පල්ලෙන් එන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා ඒකම එන බෙල් අයිකන් එකද ක්ලික් කරන්න. තෙල් ටික රත් වෙන අතරේ මම වඩේ දාගන්න මෙන්න මේ වගේ බෝඩ් එකක් පාවිච්චි කරනවා. මේක කේක් එකක් තියාගන්න බෝඩ් එකක්. ඉතින් මේක හොඳට ලිස්සන ගතිය තියෙන හින්දා මම මේ වගේ බෝඩ් එකක් පාවිච්චි කරනවා. වඩ ටික බාලා දාගන්න මෙන්න මේ වගේ පත්තර කොලයක් දාගත්තු භාජනයක් පාවිච්චි කරනවා. ඔන්න අපි මේ වගේ කෑම හදද්දී අපි ඉස්සෙල්ලාම දාගන්න භාජනයක් සකස ගන්න ඕනේ.
ඔන්න අපි දැන් මේ බෝඩ් එකේ කෙළවරේ පොල් තෙල් ටිකක් හොඳට ගා ගන්න ඕනේ. එතකොට තමයි මේක දාගත්තු ගමන් ඉක්මනින්ම ලෙස්සලා අපේ තාච්චියට වැටෙන්නේ. මම මෙන්න මේ විදිහට පිටි ටිකෙන් ඩෝ එකක් හදාගත්තා. දැන් අපි මේකේ මැද සිදුරක් හදා ගන්න ඕනේ. ඔයාලා කැමති භාජනයකට වතුර ටිකක් අරගෙන ඇඟිල්ල වතුර ටිකට ඔබලා උඳු වඩේ මැද සිදුර හදා ගන්න ඕනේ අපි. මෙන්න මේ විදිහට. දැන් අපි මේක තාච්චියට දාගමු. ඉතින් මෙන්න මේ විදිහට බෝඩ් එකකට දාගෙන උඳු වඩේ තාච්චියට දාගත්තොත් අපිට ගොඩාක් ලේසි උඳු වඩ ටික හදාගන්න. ඒ වගේම ගොඩාක් සොෆ්ට් එකට මේ උඳු වඩ තියෙනවා. හරිම රසයි. අපි දැන් මේ උඳු වඩේ දෙපැත්තම හරව ගනිමින් රන්වන් පාට වෙනකම් බැඳගමු. ඔන්න දැන් නම් මගේ උඳු වඩේ බැඳිලා තියෙන්නේ මෙන්න මේ වගේ ලා පාටක් එනකන් තමයි මම මේක බැඳගන්නේ. මේ බලන්න ගොඩාක් ලස්සනට ඇවිත් තියෙනවා. ඔන්න අපි තව එකක් හදන විදිහ බලමු. මෙන්න මේ වගේ තමයි කෙළවරේ පොල් තෙල් ටික අපි ගා ගන්න ඕනි. ඩෝ එක දාගෙන සිදුරක් හදා ගන්න. තාච්චියට දාගමු. රන්වන් පාට වෙනකම් දෙපැත්ත හරවගෙන බැඳ ගන්න. ඔන්න මේ තියෙන්නේ ඉක්මනින්ම මම හදාගත්තු උළුඳු වඩ. ඔන්න ඔය විදිහට මම සේරම උළුඳු වඩ ටික හදාගත්තා. මේ බලන්න ඇතුළ හොඳට තැම්බිලා හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඉතින් මේ උළුඳු වඩ මම කන්න හදාගත්තේ සුදු පොල් සම්බෝලයක්. මම මේකට කොච්චි ටිකක් දාලා පොල් ටික හොඳට ගලේ අඹරගෙන තමයි හදාගත්තේ. එතකොට ගොඩාක් රසයි. ඔයාලට කැමති නම් මේ උළුඳු වඩේ දෙකට මැදින් බලලා මේ සම්බෝල ඇතුළට දාලා වුණත් කන්න පුළුවන්. ඇත්තටම ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් මෙන්න මේ විදිහට හදලා බලන්න. ඔන්න ඉතින් තේ බොන වෙලාවට ගොඩක් ඉක්මනින්ම හදාගන්න පුළුවන් රෙසිපි එකක් මම අරගෙන ආවා. ඒ වගේම හොඳට බඩත් පිරෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩක් ස්තුතියි.